ඔබම කෙනෙක් මහදරේ පිළිගන්නා ගමන් මේ මාධ්‍ය හමුව හදිසියෙම කැඳෙව්වේ ඉතා බරපතල සිද්ධියක් සම්බන්ධයෙන් ජන රටේ ජනතාව දැනුම්වත් කිරීම සඳහා අපි දන්නවා මේ දිනවල විශේෂ උසාවි නියෝගයක් පිළිබඳව මාධ්‍ය කතා කළා. පෙරේදා දවසේ උතුරේ LTTE විසින් LTTE සංවිධානයේ සක්‍රියව තිබූ සමයේ महावीर सतिया नाम था ये महावीर सतिय नमकल ओंगे विदुमवादी व्यापार विनविन जीवित दुन तमंगे सामाजिक यान समरीन कला LTTE सक्रिय वतीन अवस्था LTTE युद्धमय वशेन ददास नमी मई मासे दहनम विनद पराजय कला पस्से නැවත වතාවක් මේ රට තුල බෙදුම් වාදයේ ඉඩ නොතබා යුදමේ වශයෙන් සන්නද්ධමේ වශයෙන් ඔවුන්ට සංවිධානගත වීමට ඇති ඉඩකඩ අවුරලා LTTE පරාජය කිරීමේදී යුදවදිමින් ජීවිත බේරා ගැනීම විශාල ප්‍රමාණයක් අපේ දමිළ තරුණයන් මගේ මතකයේ විදිහට 12000කට වැඩි පුනරුත්ථාපනය කළා නැවත වතාවක් මේ රට තුල අවිදරන්න ඇති අවස්ථාව අහිමි කළා අපි දන්නවා LTTE පෙරමුණු තුනක් තියෙනවා දේශපාලන පෙරමුණ ජාත්‍යන්තර පෙරමුණ ඒ වගේම යුදමය පෙරමුණ රටක් හැටියට අපට පුළුවන්කම ලැබුණේ LTTE යුදමය වශයෙන් පරාජය කිරීමට පමණයි. අපි දන්නවා මේ මොහොත වෙද්දි බටහිර යුරෝපෙත් ඇතැම් ස්කැන්ඩිනේවියා රටවල් වල LTTE හිතවාදීන් තවමත් මේ බෙදුම් වාදය කරපින්නා ගනිමින් දමිළ තරුණයන් ඒ LTTE බෙදුම් වාදී මතවාදය තුල හැසිරවීමට කටයුතු කරන බව අරමුදල් රැස් කරනවා ඔවුන්ගේ පුහුණු වීම කටයුතු කරනවා ඒ මතවාදය දිගින් දිගටම ගොඩනගමින් ඉන්නවා අපේ බුද්ධ්‍යංශ ඒ ඒ තානාපති සේවාවන් එක්ක එකතු වෙලා ඒවා අඩපණ කරන්න කටයුතු කරනවා රට ඇතුළෙත් යම් යම් තැන්වල එවැනි සංසිද්ධීන් වාර්තා නොවුන නෙමෙයි කොහොම වුණත් යම් කිසි පාලනයකට පත්ලා තියෙන වෙලාවක අපිට මතකයි දිගින් දිගටම උසාවි නියෝග ගනිමින් උතුරේ අපේ පොලිස් නිලධාරීන් බුද්ධ්‍යාංශවල මෙහෙවීමත් ඇතුව ත්‍රිවිධ හමුදාවත් එක්ක උසාවි නියෝග අරගෙන මේ මහවිරු සැමරුම් නතර කිරීම සඳහා ක්‍රියාත්මක වුණා. ඒ අනුව 2020 අවුරුද්දේ මහවිරු සතිය සැමරීම සඳහා අධිකරණයෙන් නැත්නම් පොලිසිය විසින් උසාවියෙන් වාරණ නියෝගයක් අරගෙන තිබුණා. එය අභියෝගයට ලක් කළා පාර්ලිමේන්තු මන්ත්‍රී සුමන්තිරන් මහත්මයාතුළු ඒ කණ්ඩායම උසාවියට ගිහිල්ලා පොලිසිය විසින් වාරණයට ලක් කොට ඇති මේ විරු සැමරුමට අවසර දෙන්න කියලා උසාවියෙන් ඉල්ලීමක් කළා. යාපනයේ මහාධිකරණය පෙරේදා දවසේ ඒ සුමන්ත්‍රන්ගේ පාර්ශවයේ කරපු ඉල්ලීම ඉල්ලීමට ඉඩ දුන්නේ නැහැ. ඒකෙන් කියවෙන්නේ කුමන හෝ හේතුවක් නිසාවත් කාටවත් මේ විරු සැමරුම් පවත්වන්න ඉඩ නොදී යුතුයි කියන එකයි. රජයේ ස්ථාවරයේ ඒක ඒ වගේම ආරක්ෂක අංශවල බලගැන්වීමට අනුව උසාවියෙන් ඒ නියෝගය දීලා තියෙනවා. පුදුමයට කාරණාව නම්
දෙමළ නීතිඥයෙක් මෙන්ම පාර්ලිමේන්තුව නියෝජනය කරන මන්ත්‍රීවරයෙක් හැටියට සුමන්තරන් මහත්මයා උසාවි නියෝගයේ දීලා පැය 24ක් යන්න මත්තෙන් 1959 අවුරුද්දේ ඉපදිච්ච 85 මියදිච්ච කැප්ටන් පාණ්ඩිත කියන ඒ ත්‍රස්තවාදී නායකයාගේ ගෙදරට ගිහිල්ලා විරු සමුරුව කරනවා විරු සමුරුව පවත්වන පමණක් නෙමෙයි ඒ සමරපු දර්ශන ඔහුගේ මූණ පොතේ සටහන් කරනවා අපි දන්නවා මේ මොහොත වෙද්දී ලෝකේ බෙදුම්වාදී අරගලවල නිරතවන රටවල් දෙකඩ කරන ත්‍රස්ත කල්ලි ඒවායේහි මූල නායකයන් වඩාම හොඳ සම්නිවේදන මාධ්‍යයක් විදිහට තෝරාගෙන තියෙන අන්තර්ජාලය මොකද සයිබර් අවකාශයට වාරණ පනවන්න තියෙන ඉඩකඩ අඩුයි ISIS සංවිධානය උනත් අනෙක් එවැනි ත්‍රස්ත සංවිධානත් අද වාගෙන තියෙන මූණ පොත සහ වෙන වෙනම WhatsApp වැනි ඒ අන්තර්ජාල මාධ්‍යන් තුලින් ඔවුන්ගේ මතවාද ගොඩනගනවා විතරක් නෙමෙයි ඔවුන් බලගැන්වීම සිදු කරන බව එනිසා අපි මේ වෙලාවේදී ආණ්ඩුවෙන් අහන්නේ මේ උසාවි නියෝගයේ කඩ කරපු සුමන්තරන් නේ අතරඟුට නොගන්නේ උතුරේ සුමන්තරන්ට වෙන බලයක් තියෙනවද එහෙම නැත්නම් ආණ්ඩුව සුමන්තරන් එක වෙන ගණදෙනුවක් තියෙනවද සුමන්තරන් මේ විවස්ථාපිත නීතියට යටත් නැද්ද මේක බරපතල ප්‍රශ්නයක් මේ ආණ්ඩුවල සිංහනාදී ගර්ජනාව ඔක්කොම මේ දකුණේ සිංහල අපිට තමයි උතුරට නැගෙනහිරට බලු කෙඳිරි උතුරට නැගෙනහිරට බලු කෙඳිරි මෙහේ කවුරු හරි අවමතරමින් වරෙන්තුවක් වෙලා උසාවි ඉදිරිපත් නොවන නම් පොලිස් නිලධාරීන් ඇවිල්ලා කුදලගෙන යනවා මේකේ ආධිපත්‍ය පෙන්න සුමන්තරන්ට ඒ නීති ක්‍රියාත්මක නොවෙන්නේ අනේ කාරණාව තමයි අපි නීතිඥ සංගමෙන් අහනවා නීතිඥවරයෙක් හැරෙන දියුරුම් දෙන කොට ඉන් ඔබට ගිහිල්ලා පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැරෙන දියුරුම් දෙන කොට විශේෂයෙන් විවස්ථාව මේ විවස්ථාව මත දියුරනවා මම කවදාකවත් රට බෙදුම් වාදයකට ත්‍රස්ත වාදයකට තුඩු දෙන එවැනි කිසිම ක්‍රියාකාරකමකට අනුබල දීමක් හෝ එවැනි පෙළඹවීමක් හෝ එවැනි ක්‍රියාකාරකමක නොයෙදෙන බවට සපතකල දියුරලා තමයි පාර්ලිමේන්තුවේ වාඩි වෙන්නේ. ඒතර පාර්ලිමේන්තුවේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් සපයන ආදර්ශය මේක නම් දෙමළ නීතිඥයෙක් විදියට සපයන ආදර්ශය මේක නම් අර හැංගීම් බර වෙච්ච කැලෑවල ජීවත් වුණු දමිළ තරුණයෝ අවියතදරන්න සිත් පෙළඹවීමට අවස්ථාවක් නැද්ද? එනිසා වහාම අපි ආණ්ඩුවෙන් ඉල්ල හිටිනවා කරුණා කළා සුමන්තරන්ගේ නීතිය ක්‍රියාත්මක කරන්න. ඔහු සමහර මේ ඡායාරූපවල විශේෂයෙන් අපි දැක්කා ටැමිල් ගාඩියන් වෙබ් අඩවියේ සුමන්තරන්ගේ මුහුණු පොත වගේම හරියට පැහැදිලි කරගන්න පුළුවන් මේ අපට පෙරේ විශේෂ කාලේ බලකායේ නිලදරුවෙකුත් ඉන්නවා එතකොට බුද්ධ්‍යාස තියෙනවා පොලිසි තියෙනවා සුමන්ත්‍රයන් මෙවැනි දෙයක් වෙනවා මෙවැනි දෙයක නිරත වෙනවා විරු සමරුව කරනවා උසාවි නියෝගයක් පෙරේ දරගෙන තියෙනවා මොහු උසාවි නියෝග කඩ කරනවා කියලා යතරම් කර ගන්න බැරි මේක බරපතල ප්‍රශ්නයක් මේ සුමන්ත්‍රයන්ම මුලදී වූ ගුරුකන්දේ නයාරු ගුරුකන්දේ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේනම අපවත් වෙලා ආදාහනය කරන්න කිව්වහම අපි ආදාහනය කළා මේ දායක සභාවත් එක්ක එකතු වෙලා සුමන්ත්‍රයන් උසාවියක් උසාවියක් කඩ කළා කියන ඒ සුමන්ත්‍රයන්ම යාපනයේ මහ අධිකරණයෙන් දීපු උසාවි නියෝගය කඩ කරනවා ඒ නිසා අපි ආණ්ඩුවට කියනවා මේ බලු කෙඳිරිය නවත්තලා එක නීතියක් මේ රටේ ක්‍රියාත්මක කරන්න බලය ගත්තනම්
වහා මේ නීතිය ක්‍රියාත්මක කරන්න. අලිසබ්ඩ්ට එක නීතියක්, සුමන්තිරන්ට තව නීතියක්. මොකද්ද මේ? මොකද්ද මේකෙන් පෙන්වන මොකද්ද මේ ආණ්ඩුවේ තියෙන නොහැකියාව මේ නීතිය ක්‍රියාත්මක කරන්න. අපිට නීතිය ක්‍රියාත්මක කරගන්න අපි දන්නවා. ඒක නිසා අපි ආණ්ඩුවේ ඉන්නීම කරන ගමන්ම විශේෂයෙන් අපේ ආදරණීය සහෝදර දමිළ හින්දු ජනතාවගේ නිල්ල හිටිනවා සුමන්තිනල්ලගේ නව ඇමරිකානු යටත් විජිත කරන වැඩපිළිවෙලක් විදියට ගොඩනගන මේ ඉවෙන්ජලිකල් ව්‍යාපාරයට හසු නොවි මොවුන් නටවන දේශපාලන මර උගුල් වලට අහු වෙන්න එපා කියලා අපි කරුණා කළ දමිළ සහෝදර ජනතාවගේ නිල්ල හිටිනවා විශේෂයෙන් දමිළ හින්දු ජනතාව මේ කාලකන්ණි යුද්ධය නිසා අවුරුදු ගණනාවක් ආපස්සට ගියා දෙමළ සමාජයේ කඩාගෙන වැටුණා අපි ඔවුන් එක්කලා ඉතාම හොඳ සම්බන්ධතාවයක් ගොඩනගා ගනිමින් අන්‍යෝන්‍ය වශයෙන් මේ සහෝදරතාවයේ විශ්වාසය ගොඩනගා ගනිමින් ඉන්න අවස්ථාවක සුමන්තිරන්ලා වැනි අවස්ථාවාදී දේශපාලන ගණිකාවන් කරන මේ ක්‍රියාකාරකම් නිසා අපි ඉතාම කීමෙන් කියනවා අවි අත දැරීමට වෙරදරන තවම බෙදුම් වාදී අඳුරු සෙවණැලි උතුරේ සැරිසරන ඒ අඳුරු සෙවණැලි වලට විශාල පන්නරයක් ලොකු එල්ලක් මේක ලොකු උත්තේජනයක් සුමන්තිරන්ට පුළුවන් නම් අපිට බැරියයි කියලා ඒගොල්ලන් හිතලා දෙන්න පුළුවන් ඒ නිසා මේ අඳුරු සෙවණැලි දුටු තැනම ලක් තැනම ලොක් කිරීමට අපේ ආරක්ෂක අංශ වගකීම යුතුයි අපේ 29 දහසකට ආසන්නව ජීවිත දන් දීලා ජීවිත දාණය දීලා ආර බේරාගත්ත මේ රට තුල නැවත අරගල කරන්න අපේ තරුණයන් ටිකක් නොතේරී ඉන්නේ. ඒ නිසා සුමන්තිරන්ට නීතිය ක්‍රියාත්මක කරනකන් අපි බලාගෙන ඉන්නවා. ඔහුට නීතිය ක්‍රියාත්මක නොවුනොත් මේ රටේ පොලිසිය පිළිබඳ නීතිය ක්‍රියාත්මක කරන ආයතන පිළිබඳ තියෙන විශ්වාසය බිඳ වැටෙන බවත් අපි මේ වෙලාවේදී මතක් කරන්න අවශ්‍යයි. නේද? मुस्लिम දේශපාලනඥයෝ මෙදිහත් නොවිය යුතු කාරණාවක් මේ. අනිත් එක කියන්න ඕන අලිසබ්රි ඕනවට වැඩි. අලිසබ්රි තේරුම් ගන්න ඕන ඔහු කවුද කියලා. අර කියනවානේ මොකද්ද කේ තරමට ඉදිමෙන්න කියලා නැත්තම් පිපිරේ. මම ඔහුට ගරු කරන මුජලේ මගේ හොඳ මිත්‍රේ. නමුත් අර 2015 හපු ආණ්ඩුව අනේ අපරාධ කියන්න බෑ අසාද් සාරිලා මුජිබර් රහමාන් එකතු වෙලා කාදම්ම වගේ තනියෙන් අලි සබ්රි මේක කනවා ඒ නිසා අලි සබ්රිට කියන්න තියෙන්නේ සද්ද වැඩි මේ සිංහල සමාජයේ ටෙන්ෂන් එක මොකද්ද කියලා තේරුම් අරගෙන උස්සයි කරේ අර රත්තරන් බැඳ වගේ නටන්නේ නැතුව කටුස්සකේ කරේ කරුණා කළා ඉවසීමෙන් සහ සංයමයෙන් වැඩ කරන්න කියලා අපි අලිසබ්ඩ්ට කියන ඔහු ආදුනිකේ පාර්ලිමේන්තුවට අධිකරණ ඇමතිකම දුන්න කියලා උන්ට මෙරටේ නායකකම දීලා නැහැ මුස්ලිම් ජනතාව මියදුනහම භූමි දානය කිරීම සම්බන්ධයෙන් කතිකාවක් ඇති වෙලා තියෙනවා ඒ වගේම පාර්ශව ගණනාවක් ඊට විවිධ මත පළ කරලා තියෙනවා අත වශයෙන් ගත්තොත් සෞඛ්‍යමය කාරණාවක් නොවනවා නම් භූමදානය කිරීම තමයි වැදගත්. මොකද ඔය මృతදේහ පිළිබඳ කාරණාව හොයාගෙන යනකොට විශේෂයෙන් ටිබෙටේ වගේ රටවල් තිබ්බතේ. ඒකම අධික සීතල රටවල්. ඒවා අවස්ථාවෝචිතයි. මට කියන්න ඕන හදි මේක. දැන් ටිබෙටේ හරිම සීතලයි මාස 6-7. ඉතින් මිනිහක් වල දැම්මහම මිනිහ දිරන්නේ. ඒගොල්ලෝ මොකද කළේ පරිසරයට ගැලපෙන විදිහට කෙනෙක් මිය ගියාම ආගමික වස්තුවේ පාත්තල සුසානයට ගිහිල්ලා මිනිහ කපල කපල උඩට විසික් කරන කුස්සන්ට කන්න. උගලට අද බලන්න පුළුවන් වෙබ්බඩ වෙලද ගිහිල්ලා. YouTube එකට ගියා. උඩට විසික් කරනවා ඒක හරි ටින්ගමක් කියලා කරන්නේ.
උකුස්සන්ට කන විසික් කරනවා. මම මේ මට කියන්න ඕනේ ඒක අවස්ථාවෝචිත. ඒ කියන්නේ ඒ ඒ ප්‍රදේශයන්ට අනුව දැන් අප්‍රිකානු තැන්වල අපි දැක්ක සමහර බලමිණි අරගෙන යනවා සින්දු කිය ගියා ට්‍රම්පට් ගහ හිනහ වෙවි. ඒවා තැලින් තැනට තැලින් තැනට වෙනස්. රටින් රටට වෙනස්. ඒතර දැන් මේ අලිශබ්දිලා කවුරු හරි මේ උත්සාහ කරනවා නම් මොකද මේක කොහෙවත් සටහන් කරලත් නැහැ. ඔවුන්ට වැරලෙන්න තියන අයිති අපි පිළිගන්න ඕනේ. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකට අපි අභියෝග කරන්නේ නැහැ. හැබැයි මෙතන මේ ඇති වෙලා තියෙන සෞඛ්‍යමය කාරණාව සලකලා බලලා ඒ විශේෂඥ උපදේශ මත ක්‍රියාත්මක වීමට ඉඩ හරිනවා විනා ඒවට තරක විතරක ගෙනල්ලා අපේ අයිති අපිට දෙන්න කියන නැවත වතාවක් මේ දෙමළ මුස්ලිම් ආතතියක් ඇති කරන්න උවමනාවක් නැහැ. මේ මළමිනියක් පදනම් කරගෙන ඒක තමයි අපේ ස්ථානය. දැන් වැරළුවත් එකයි පුච්චගෙන කෑවත් එකයි ඩෙවල් දෙන්නත් එකයි යනවා. ප්‍රශ්නේ තියෙන්නේ මේක මේ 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 මළකුණත් එක දේශපාලනය කරන්න එපා. එතරම් ඉතින් මේකේ වරද. මේ මළකුණත් එක දේශපාලනය කරන්න යාමෙන් ලොකු ගැටලුවක් ඇති වෙනවා. ඒකින්ද භූම දානය කරනවද පුච්චනවද කියන කාරණාව ආණ්ඩුව තීරණය කරන්න ඕනේ. ඒකට විශේෂඥ මණ්ඩලයක් අපි දැන් පත් කරලා තියෙනවා. ඒ උපදේශවලට අනුව ක්‍රියාත්මක වීම තමයි ඉතාම වැදගත් කියලයි අපි හිතන්නේ. එහෙම නැත්නම් මේක නරක නරක තරකට පත් වෙනවා. දැන් මේ විදිහට හැමදාම මුස්ලිම් ප්‍රජාව මොනවද මේ රටේ තමන්ගේ අනන්‍යතාවයන් ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් දිනා නොගෙන තියෙන්නේ? කාති උසාවි ගෙනාවා, අපි ගිහිල්ලා ගල් ගැහුවද, ශරියා නීති ගෙනාවා, බැංකු ගෙනාවා, ඉස්ලාමික් බැංකින් කියලා, මාද්‍රසා පාසල් ගෙනාවා, නිකාබේ බුර්කාව ගෙනල්ලා, ගැහැණුන්ව ගෝණි බිල්ලන් වගේ හිර කළා, හලාල් ගෙනාවා. දැන් මොනවද තමයි දෙන්න තියෙන්නේ මේ? ඒගොල්ලන්ගේ ඒ සියලුම කරු සඵල කරගෙන කියන කොයි ආණ්ඩුව යටතේත් ඒක ඒව කරගන්නවා. හැබැයි ඒවා පෙන්වලා දුන්නාම අපි වැරදි කාරණා. ඒ නිසා මේ භූම දාන ප්‍රශ්නේ මං හිතන්නේ දේශපාලන වේදිකාවේ කතා නොකළ යුතු සංවේදී කාරණාවක්. ඒවා ආගමික කරුණු කියන්නේ හරියන සංවේදී කරුණු. ඔන්න බලන්න අපිට මිනිහක්වත් වරලා දෙන්නේ නැහැ කියලා නිකන් ඉන්න තරුණයෝ මේ අන්තවාදයට තල්ලු වෙන්න පුළුවන් කාරණාවක්. ඒකටද මේ අලිසබ්දිලා, අබ්දුල් රාසික්ලා, හකීම්ලා, බදුරුදීන්ලා බදුරුදීන් හිරගෙදරදලා ඇවිල්ලා කතා කරනවා මේ ප්‍රශ්නේ ගැන. ඒකින්ද මේක ඒ විශේෂඥ මණ්ඩලයකට බාර දීලා ඒ තීන්දුව දී යුතු ආණ්ඩුව මොකටද කල්බරන්නේ නැහැ. අපි කොවිඩ් මරණ පුච්චනවා ඉවරයි. ඒක මුස්ලිම් දෙමළද සිංහලද කියලා නෙවෙයි නේ මේ කොවිඩ් වෙනදට තියෙන්නේ. ඒගොල්ලන්ට විශේෂයක් කරන්න ඕන නම් මුස්ලිම් කෙනෙක් මිය ගියාම අර පැවිස් අතරක් අතට වලන හින්දා ඒකට ප්‍රයෝරිටි දෙන්න. එහෙම දෙයක් කරන්න ඕන. ප්‍රයෝරිටි දීලා දවස් තුන හතර තියාගෙන ඉන්නේ නැතුව ටග්ගාල මුස්ලිම් මරණයක් නම් කොහොමද ටග්ගාල මේ මොකද PCR එක කළා කොවිඩ් ද කියලා බැලුවා නැත්තම් කොහොමද ආයෙ කරන්න දෙන්න? ඕක ඔය තීන්දුව ගන්න මේ කටවන්න ඕන. ඒක කරන්න නැතුව මේක නිකන් ඔහි මලමිණිය දේශපාලනය ඒ සිද්ධිය දේශපාලනය කරන එක මේ දේශපාලනික කරණය කර ගැනීමට ඉඩ හැරලා බලන්න. ඒක නෑ. ප්‍රශ්න අපි දැනගෙන හිටියෙත් නෑ. අපි අපි හිතන්නේ නැහැ නේ සංගය වාහසල මෙහෙම මේ උපාඩිකම් කරනවායි කියලා, තක්කඩිකම් කරනවායි කියලා. ඉතින් මේ යක්ෂය ලියුමක් දීලා දැන් මේ මේක පැනික් කරලා තියෙනවා. ඉතින් දැන් අලුත් කොමිසමක් ඇවිල්ලා තියෙනවා. කලින් මෙතන කොමිසාරිස් මේකට වරු කියන්නත් ඕන. මොකද උන් මේක බොහොම ලස්සනට මේක කල්මරලා මේ අපිට එන දින ඉඳකට ඇහුරුවා. ඉතින් මං හිතනවා නුදුරේදී තාම ඉක්මනින් මේ ප්‍රශ්නේ විසඳයි කියලා. මොකද අලුත් කොමිසමක් ඇවිල්ලා තියෙනවා. ඕන් එක්ක සාකච්ඡා කරගෙන යනවා කොහොමද මේක කරන්නේ කියලා. මේ කටයුතු අතරේ මේ ආණ්ඩුවේ වැසින රාජපක්ෂ මහත්මයා පාර්ලිමේන්තුවට එන්න කියලා ඒකට ආරාධනා කරලා තිබුණා ඉක්මලගේ පක්ෂය. ඔබ වහන්සේ මේ කාරණාව කොහොමද දකින්නේ? ඒ තුමා දිට්ඨ පුරවැසි. දැන් ඉතින් ඒක කතා කරලා වැඩක් නැහැ නේ විස සම්මතයිනේ. පාර්ලිමේන්තුවට කවුරුලාවත් අපිට අදාළ නැහැ. ඉතින් මොකද කරන්නේ? ගස් නගින්නේ, බෝම්බ ගහන්නේ, වැරලෙන්නේ, වැළපෙන්නේ. මිනිස්සු ජනවරමක් දුන්නා. දැන් ඉතින් ඒගොල්ලන්ට ඕන ඕන දේ ඒගොල්ලෝ කරනවා. ඉතින් බලාගෙන ඉන්න තියෙන්නේ.
අවසාන වශයෙන් අපේ අමුතුනේ දැන් අපිට අවවාසයලා දීලා මේ පීඩාවට පත් ජනතාවට බඩුවලුවේ අවශ්‍ය මෙතනවල් උපකාර කරනවා දැන් ඊයේ දිනේ යම් කිසි දෙකසක් කොළඹ නගරයේ ආශ්‍රිතව ඒ උද්ඝෝෂණ කඩේ කොනේ තුනා යායට ඒ අවශ්‍ය පාස්කම් ලැබුණේ නැහැ කියලා ඒ වගේම විමල් වීරවංශ මහත්මයා පාර්ලිමේන්තුවේදී කියන්නේ දීපු 5000 සතියෙන් වියදම් කරගෙන කියලා ඔබ වහන්සේලා මේ කාරණාව ලකින්නේ කොහොමද මේ වගේ කොරෝනා තත්ත්වයක් එක්ක තවසේන්ම හට තියෙන්නේ අමාරු තැනකනේ හැබැයි මිනිස්සු ඉන්නේ ඉතාල මාරු තැනක මොකද එදා වේල හම්බ කරගෙන වැඩ කරපු මිනිස්සුන් කොළඹ නගරේ ගත්තොත් ඇත්තටම විශාල ප්‍රමාණයක් ඉන්නවා දවසේ පඩියට වැඩ කරන අය. ඉතින් ඒගොල්ලන්ට ඒ රැකියා අවස්ථා නැති වුණාට පස්සේ ඇත්තටම විශාල ගැටලුවක් මේ ඉදිරියදා ජීවිතාව ගත කරන්නේ. මොකද 5000කින් මම හිතන්නේ සතියක් සතියකට වඩා ජීවත් වෙන්න පුළුවන් කියලා මේ තියෙන තත්ත්වයට. මොකද ගෙදරක් සාමාන්‍යයෙන් ඉවෙන්නේ පවුල් වල ඇත්තටම 6-7 දෙනෙක් ඉන්නවා. ඒකයි වැඩි. දැන් මහා පවුල් වල ඉන්නේ කෝ අම්මයි තාත්තයි පුතයි පුදුවයි දෙන්නයි. කො තුන් දෙනා ඉපරිමු. දැන් 4 දෙනා. මේ වගේ එහෙම නෙමෙයි. ඉතින් කොයි හැටි වෙතත් අපටත් සෑහෙන කැපකිරීම කරන්න වෙයි. ඇත්ත වශයෙන් අපි බලාපොරොත්තු වෙනවා මේ උද්ඝෝෂණය කරපු ස්ථානයකට ගිහිල්ලා මොනවා හරි මිනිස්සුන්ට පිළිසරණක් වෙන්න පුළුවන් කියලා අපි අද දවස් සාකච්ඡා කරනවා. ඒ අවස්ථාවේ ලැබෙනවා නම් කියලා බඩු බාහිර ආදී ටිකක් බෙදා දෙන්න අපි කල්පනා කරනවා. ඒ වගේම පන්සල් වල හාමුදුරුවන්ට ආරාධනා කරනවා පුළුවන් හැටියට මේ අපහසුතාවයට පත්වෙච්ච මිනිස්සුන්ගේ කුසකහරක් එකතු කරන්න තමන්ගේ දායකයන් එක්කලා සාකච්ඡා කරලා ආමතරේ බඩවලු 100ක් හදලා ඒ මිනිස්සුන්ට පරිත්‍යාග කරන්න පුළුවන් නම් ඒක ලොකු අවස්ථාවක් කියලා. මොකද මේ ව්‍යසනයේදී අපට ભેද බලල බෑ. මේ පාර්ලිමේන්තුවේ මුංගේ මේ කයිවාරු වහගෙන ඉඳලා ඇති වැඩක් නෑ. අපි දන්නා මහ පොළවේ ඇත්ත. ඒක නිසා මොන වාද බයිලා ගහගත්තාමයි. හැබැයි අපිට කළ හැකි දේ අපි මිනිස්සු වෙනුවෙන් අපි බෙදා හදා ගන්න ඕන. මේ ඒ සඳහා හොඳම අවස්ථාවයි කියලා අපි හිතනවා. මොකද ඔක්කොම රැල්ලකට මේ මෙහෙ වැඩ. දැන් මාධ්‍ය ආයතන ගණනාවක් තියෙන මට පේන්නේ ඒවත් කොහොම දැන් ඇත්තේ නෑ. මිනිස්සුන්ට දෙන්න දෙයක්වත් නෑ. නමුත් අපට පොඩි පමණකට හරි මිනිස්සු එකතු කරලා මේක කරන්න පුළුවන්. අපි දැනටවත් මතක තියෙන මිලියන 5ක විතර අපි බඩු බෙදලා තියෙනවා. ඒ අපිට හිතන ඉඳලත් ඒ උද්ඝෝෂණය කරපු ප්‍රදේශයේ මිනිස්සුන්ට ආහාර මොඩ බෙදා දෙන්න අපි දැන් කල්පනා කරනවා.